සමහරු ඉන්නවා පින්නතුනි කන්නේ නෑනේ. මතක් නැති අපේ ගමේ අහවල් අය කියලා. අඳින්න මොන උත්සවයටත් දෙන්නේ 500යි. අපූර්වට තැඹිලි වැක්කිරෙනවා. දාන එකටවත් ඉත්තක් කපා ගන්න කියන්නේ සියල්ල තියෙනවා. සමහරු ඉන්නවා පින්නතුනි ඔය කරවල කෑල්ලක්වත් කන්නේ පිට මගුල් ගෙදරකට ගිහපුවාම. එහෙම තිබ්බටම බෑ. මොකද්ද තියෙන්න ඕනේ? ඒවා භුක්ති විඳින්න පින තියෙන්න ඕනේ. තිබ්බටම බෑ. සමහරු ඉන්නවා ඒ අතර දවසට හොයන්නේ 3000 3000න් 200ක් ඉතුරු වුණත් ඒකටත් සිගරට් එකක් අරන් යන්න. හොඳට කාලා බීලා ඉන්න මිනිස්සු ඉන්නවා.